කරන්න යන්නේ අවකලනය. right කියන මාත්‍රාව ලියන්න අවකලනය. හරි ඉස්සෙල්ලාම අපි බලමු අවකලනය පිළිබඳ ජ්‍යාමිතික අදහසක් තියෙනවා. ඒක මොකක්ද කියලා. ඉතින් ඉස්සෙල්ලාම ලියන මාතෘකාව අවකලනය පිළිබඳ ජ්‍යාමිතික විවරණය. අවකලනය පිළිබඳ ජ්‍යාමිතික විවරණය. මේ අවකලනය කියන්නේ අපි සාමාන්‍ය පෙළ ඉගෙන ගත්ත එකක් එහෙම නෙවෙයි. මොකද අලුත්ම දෙයක්. මේ පාඩම ඉස්සෙල්ලා ඉගෙන ගත්ත යුතු පාඩම තමයි සීමා පාඩම ඉගෙන ගන්න ඕනේ. සීමා පාඩමෙන් පස්සේ තමයි අවකලනය එන්නේ. right මම මෙහෙම කියනවා මම ගන්නවා y සමාන fx කියලා සූත්‍රයක්. හරි මේක x අක්ෂය මේක y අක්ෂය y සමාන fx ශිතේ හැඩය මම උපකල්පනය කරනවා මෙහෙමයි කිය. සාමාන්‍යයෙන් නිකන් ගත්ත එක. හරි මේක y සමාන fx වක්‍රයේ හැඩය කියලා හිතනවා. y සමාන fx ශිතේ කිව්වත් කමන්නේ. මම මේකේ සාධාරණ ලක්ෂයක් ගන්නවා p කියලා. ඒතර ඛණ්ඩාංකය අපි ගන්නේ x, y කියලා. හරි ඊට පස්සේ මේ x වල ඊතර කුඩාගයක් ගන්න. ඒ කුඩාගෙන කියන වෘද්ධියක් කියන. ඊතර කුඩා වෙනසක් ඇති කරනවා. එතන x වලගේ ඩෙල්ටා x වලින් ඒ ඊතර කුඩාගෙන කියන්නේ වෘද්ධියක් කියලා. මම කියනවා x ඩෙල්ටා x වෘද්ධියක් සරකමු කියලා. වෘද්ධියක්. මේ වෘද්ධියක් කියන්නේ කුඩාගයක් කියන්නේ. මම ඊතර කුඩාගයක් සරකලා ඒකල මේකේ x දන් ඩෙල්ටා x කියන ලක්ෂය කරනවා. අපි මේ ලොකුවට අඳිනවද? ලොකුවට ඇඳලා මතක තියාගන්න මේ වෘද්ධිය කියන්නේ ඊටා කුඩායි. PVS එකට පෙන්නොපෙට තරම් කුඩායි. හොඳේ. මෙතන මම යෝජනා කරනවා q ලක්ෂය කියලා. q ලක්ෂය ඛණ්ඩාංකේ නේ මෙතන ඛණ්ඩාංකේ x මෙතන ඛණ්ඩාංකේ මම යෝජනා කරන්නේ x දන් ඩෙල්ටා x කියලා. අර මේක තමයි ඊටා කුඩා වෙනස. ගණිතයේ ඩෙල්ටා x කියන්නේ TVS එකට පෙන්නොපෙට තරම් කුඩා වෙනසක්. මම රූපේ පැහැදිලි වෙන්න ඕන නිසා ටිකක් ලොකුවට අරන් තියෙනවා. right එතකොට y වලගයත් මෙතන තිබුණේ y දැන් y වලගයත් වෙනස් වුණා. ඒ හින්දා මම මෙතන ඛණ්ඩාංකය සටහන් කරනවා x ධන ඩෙල්ටා x, y ධන ඩෙල්ටා y කියලා වෙනස් කරනවා. එතනින් අදහස් කරන්නේ මේ දුර y නිසා මේ දුර y මේ වෙනස් වුණ ප්‍රමාණය ඩෙල්ටා y කියලා මම යෝජනා කරනවා. ඩෙල්ටා y. හරි. මේ කොටස ඩෙල්ටා x. දැන් ඊට පස්සේ මම මෙන්න මේ pq කියන ජාලය pq ලක්ෂ දෙක යා කරනවා. p හා q ලක්ෂ දෙක යා කරාම මේ pq ලක්ෂ දෙක යා කරාම මෙතන හැදෙනවා ජායක් මේ වක්‍රේ ශ්‍රිතේ. ඒක මම θීටායි කියලා යෝජනා කරනවා. හරි. එතකොට මෙතන මෙන්න මේ ජාය x අක්ෂය සමග සාධන කෝණයේ θීටා වුණාම උගල පිළිගන්න මේක මේකට සමාන්තරයි මේ θීටා රේඛාව. ඒ නිසා මේ කෝණය සමානයි අනුරූප කෝණ θීටා. දැන් මට පුළුවන් කියන්න මෙන්න මෙහෙම ඩෙල්ටා y බෙදීම ඩෙල්ටා x සමානයි tan θ කියලා. ඒක අර පොඩි කාලේ ඉගෙන ගත්ත ත්‍රිකෝණමිතික නීතියක්. සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදයේ කියන tan θ. ඒ නිසා ඩෙල්ටා y බෙදීම ඩෙල්ටා x සමානයි tan θ කියලා ලියනවා. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේකේ
සීමාව ඩෙල්ටා x ආසන්නයි බිඳුව කරනවා. එතකොට ඩෙල්ටා y බෙදීම ඩෙල්ටා x කියලා දිනනවා. මේකත් දෙනවා සීමාව ඩෙල්ටා x ආසන්නයි බිඳුවයි කියලා. මෙතනින් හැදෙනවා tan θ කියලා. එහෙම තියෙනවා. දැන් මේ ඩෙල්ටා x ආසන්නයි බිඳුවයි කියලා ප්‍රායෝගික தත්ත්වය මේකයි. ආසන කරනවා කියන එක தත්ත්වය. මෙන්න මේ වක්‍රයේ මත තියෙන q ලක්ෂය වක්‍ර දිගේ පල්ලෙහාට රැගෙනවා. කවුරු කරාද රැගෙන්නේ? p කරා. එතන මේ pq ජාය තියෙනවනේ. ජාය හිමින් සීග්‍රේ හැඩය ඔහොම අඩු වෙනවා. ඔහොම අඩුලා ගිහිල්ලා හරිද? මේ අන්තිමේදී p හිදී අදලමන ස්පර්ශකේ බාටපත් වෙනවා. ඩෙල්ටා x ආසන්නයි බිඳුව වෙනකොට මේ ඩෙල්ටා x ආසන්නයි බිඳුව වෙනකොට ඩෙල්ටා y ආසන්නයි බිඳුව වෙනවා. පල්ලෙහාට බලන්න එනවනේ. ඒ කියන්නේ ඇත්තම වෙන්නේ ක්‍රියාවලිය මොකද්ද? q ලක්ෂය වක්‍රයේ දිගේ පල්ලෙහාට. ඔහොම මෙතෙන් දෙනවා. එතන මේ pq කියන ජාය මොකද වෙන්නේ? ඔහොම අඩු වෙලා ඔහොම මේ බෑවුම x අක්ෂය සමග සාධනකේ බෑවුම අඩු වෙලා ගිහිල්ලා p හිදී අදලමන ස්පර්ශකේ බාටපත් වෙනවා. මම ඒක අඳිනා මේ ආකාරය. හරි p හිදී අදලන ස්පර්ශකේ. ඔන්නෝක ඇල්ෆා. දැන් මේ අතර තියෙන්නේ අර pq ජායම තමයි අර ඩෙල්ටා x ආසන්නයි බින්දිනකොට ඒක p හිදී අදලන ස්පර්ශකේ බාටපත් වෙනවා. දැන් මම මෙහෙම කියනවා. සම්මතයක් තියෙනවා මෙන්න මේ වගේ සීමා ඩෙල්ටා x ආසන්නයි බිඳුවයි ඩෙල්ටා y බෙදීම ඩෙල්ටා x තිබ්බොත් ඒක ලියමු කියන සම්මතයක් තියෙනවා dy බෙදීම dx කියලා. ඒක අංක නැහැ. හරි. දැන් ඔයගොල්ලෝ දන්නවා මේ ඉස්සෙල්ලා තිබුණු tan θ මේ ස්පර්ශකේ බාටපත් වෙනකොට මේ pq ජාය ස්පර්ශකේ බාටපත් වෙනකොට ඒක tan alpha බාටපත් වෙනවා. tan alpha. right. මෙතෙන්දී අදහස් කරන්නේ මේ dy බෙදීම dx තමයි අවකලනය කරනවා කියන ක්‍රියාවලිය. dy බෙදීම dx කියන්නේ tan alpha. tan alpha කියන්නේ කවුද? මොකද්ද? මේ වක්‍රයේ p හිදී අදලබන ස්පර්ශකයේ මොකද්ද? අනුක්‍රමණය. p හිදී අදලබන ස්පර්ශකයේ අනුක්‍රමණය. right. එහෙමනම් ඉස්සෙල්ලා මෙහෙම ලියන්න. මාතෘකාව ලියවනේ. ලියන්න. y සමානයි fx වක්‍රයේ හැඩය පහත ආකාරයයි ගනිමු. y සමාන fx වක්‍රයේ හැඩය පහත ආකාරයයි ගනිමු. පහත ආකාරයයි ගනිමු කියලා. පහත ආකාරයයි ගනිමු. හරි. ඒකලා එතරම් ලියන්න x delta x වෘද්ධියට අනුරූප f x delta x වෘද්ධියට අනුරූප y වෘද්ධිය delta y යයිද ගනිමු. y වෘද්ධිය delta y ද ගනිමු. right. දැන් මේ රූප සරණ අදින්න. පැහැදිලිව මේ රූපය අදින්න ටිකක් ලොකුවට ඇඳලා මෙන්න මේ ටික ලියා ගන්න ඕන. ඉස්සෙල්ලා රූපය අදින්න. මයිතන රූපය ඇඳයි කියලා. දැන් ලියන්න ඩෙල්ටා y බෙදීම ඩෙල්ටා x සමානයි tan θ වේ. ඊට පස්සේ සීමාව ඩෙල්ටා x ආසන්නයි බිඳුව වෙනකොට ඩෙල්ටා y බෙදීම ඩෙල්ටා x සමානයි සීමාව ඩෙල්ටා x ආසන්නයි බිඳුව tan θ. මේක ලියන සම්මතයක් තමයි dy බෙදීම dx. මේක ලියන tan alpha කියලා.
හරි. දැන් යටින් තරුවක් දාලා ලියන්න. තරුවක් දාලා ලියන්න. dy බෙදීම dx යනු වක්‍රයක සාධාරණ ලක්ෂයකදී අඳුන ලබන ස්පර්ශකයේ අනුක්‍රමණයයි. ඊට පස්සේ මම අවකලනය පිළිබඳ තව පැහැදිලි කිරීමක් කරනවා. අර ලියන තරුවක් දාලා අවකලනය පිළිබඳ තවත් පැහැදිලි කිරීමක්. හරි. මං කියනවා y සමානයි fx සලකනවා මුලින්ම. හරි. ඊට පස්සේ ලියනවා x හි delta x වෘද්ධියට අනුරූප. y හි වෘද්ධිය delta y යයි ගනිමු. එතකොට මට මේ කියන්න පුළුවන් y ධන delta y සමානයි f x ධන delta x. ඒකාංක දෙක. x වෙනුවට delta x වලින් වැඩි කරා. එතන y delta y වලින් වැඩි වෙනවා. ඊට පස්සේ අංක දෙකෙන් එක අඩු කරනවා. delta y සමානයි f x ධන delta x අඩු කිරීම fx. ඔය වෘද්ධිය. ඊට පස්සේ මම කියන්නේ delta x වලින් මේක බෙදනවා. ඊට පස්සේ මම කරන්නේ මේකේ සීමාව delta x ආසන්නයි බිඳුව කරන දෙපැත්තේ. ඉස්සෙල්ලා මේ ටික ලියා ගන්නකො. හරි. ඊට පස්සේ මේ ආව අනුපාතය සීමාව delta x ආසන්නයි බිඳුව කරනවා. එතන delta y බෙදීම delta x. මේකෙත් කියනවා delta x ආසන්නයි බිඳුවයි කියලා. මෙතන x ධන delta x අඩු කිරීම fx. බෙදීම delta x කියලා. මේක ලියන සම්මතයක් දැන් ඉස්සෙල්ලා කිව්වා. මේවා එකක් තිබුණොත් ඒක ලියනවා කිව්වා dy බෙදීම dx කියලා. මේකට සම්මතයක් තියෙනවා. ඒකට කියනවා f'(x) කියලා. මේක සම්මතයක්, මේකත් සම්මතයක්. මේ කියන්නේ f'(x) කියලා තමයි ලියන්නේ. ඒකට වචනෙන් කියනනම් කියනවා fx ශ්‍රිතයේ x විශේෂයෙන් පළමුණු ව්‍යුත්පන්නය කියලා මේකට කියනවා. නම පළමුණු ව්‍යුත්පන්නය. මේ කියන්නේ අවකලන සංගුණකය. එන අවකලන සංගුණකය කියන්නේ පළමුණු ව්‍යුත්පන්නය කියන්නේ දෙකම එකයි. හරි? මේකට ලියා ගන්න dy බෙදීම dx සමානයි f'(x). y සමානයි fx නම්. ඒක ලියන්න එළියන අංකණයක්. අවකලනයේ භාවිතා කරන අංකණයක්. හරි. දැන් යටින් ලියන්න f'(x) යනු f'(x) යනු fx හි
x විශේෂයෙන් පළමු ව්‍යුත්පන්නයේ වේ. පළමු ව්‍යුත්පන්නයේ වේ. ඒකට කියන්නේ පළමු ව්‍යුත්පන්නය කියලා. මේකට කියන්නේ පළවෙනි අවකල සමූහකය කියලා. හරි? right. ඔන්නෝම අදහස් දෙකක් තියෙනවා අවකලනයේ පිළිබඳව. දැන් මේ දෙකම එකයි හැබැයි අන්තිමේදී නේ. දැන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න උත්සාහ කරනවා. හරි? මෙන්න මේ අවකල සංගුණිකේ ගන්න විදිය. ලියන තරුවක් දාලා x වල n වෙනි බලය dx වල n වෙනි බලය බෙදීම dx සමානයි n වාරයක් x වල n ඍණ 1 වේ. මේක වැදගත් සමීකරණයක් අවකලනයේ. මේ n කියන්නේ විචල්‍යයක් නෙවෙයි නියතයක්. හරි? ඒක නිකිලයක් වෙන්න පුළුවන්, ඍණ නිකිලයක් වෙන්න පුළුවන්, ධන නිකිලයක් වෙන්න පුළුවන්. හරි? භාග සංඛ්‍යාවක් වෙන්න පුළුවන්. ඒ වගේ නියත අගයක් විචල්‍යයක් නෙවෙයි. හරි. මෙන්න බලන්න සාධනය කරන විදිය. මම ගන්නවා y සමානයි x වල n වෙනි බලය කියලා. මම මේ හදන්නේ අර ඩෙල්ටා කියන වෘද්ධිය භාවිතා කරලා හදන්නේ. එහෙම හදනවට කියනවා ප්‍රමූල ධර්මයෙන් සාධනය කරනවා කියලා. ප්‍රමූල ධර්ම වලින් සාධනය කරනවා කියලා කියනවා. මම ලියනවා xc ඩෙල්ටා x වෘද්ධියට අනුරූප. වෘද්ධියට අනුරූප. y හි වෘද්ධිය ඩෙල්ටා y යයි ගනිමු. එතකොට මට කියන්න පුළුවන් y ධන ඩෙල්ටා y සමාන x ධන ඩෙල්ටා x වල n වෙනි බලය. මේක අංක 2. මා අංක 2කින් අංක 1 අඩු කරනවා. එතකොට හැදෙනවා ඩෙල්ටා y සමානයි. y කැපිලා යනවානේ. මෙතනින් හැදෙනවා x ධන ඩෙල්ටා x වල n වෙනි බලය. අඩු කිරීම x වල n වෙනි බලය. right. ඊට පස්සේ දෙපැත්තම ඩෙල්ටා x වලින් බෙදලා සීමාව ඩෙල්ටා x ආසන බිඳුව කරනවා. ඔයගොල්ලෝ දැනට මේ පිළි 4 ලියා ගන්න. හරි. ඊට පස්සේ මේ ඩෙල්ටා y කියලා ගන්න ආවේ අපිට මොකද්ද මෙතනින් ආවේ x ධන ඩෙල්ටා x. n වෙනි බලය අඩු කිරීම x වල n වෙනි බලය. මම මේක ඩෙල්ටා x වලින් බෙදනවා මේකත් ඩෙල්ටා x වලින් බෙදනවා. දෙපැත්තම ඩෙල්ටා x වලින් බෙදුවා. ඊළඟට අපිට පුළුවන් එහෙම බෙදලා මේකේ සීමාව ඩෙල්ටා x ආසන්නයි බිඳුව කරන්න. සීමාව ඩෙල්ටා x ආසන්නයි බිඳුව කරලා මම මේකේ සීමාව ඩෙල්ටා x ආසන්නයි බිඳුව කරා. මේ ආව ප්‍රකාශනය මොකද කරේ? දෙපැත්තම ඩෙල්ටා x වලින් බෙදුවා සීමාව ඩෙල්ටා x ආසන්නයි බිඳුව කළා. හරි? ඊට පස්සේ මම මේක මෙන්න පොඩි නිර්මාණයක් කරනවා. සීමාව ඩෙල්ටා x ආසන්නයි බිඳුවයි ඩෙල්ටා y බෙදීම ඩෙල්ටා x. මේකෙත් මම සීමාව ඩෙල්ටා x ආසන්නයි බිඳුවයි කියලා දානවා. x ධන ඩෙල්ටා x වල n වෙනි බලය. අඩි කුරීම x වල n වෙනි බලය. මම මෙන්න මෙහෙම ලිව්වොත් විරෝධතාවයක් තියෙනවද කියලා තරක් කියන්න. x ධන ඩෙල්ටා වලින් x ගියහම ආපහු ඩෙල්ටා x ඉතුරු වෙනවා. ඒ නිසා විරෝධතාවයක් නැහැ. ඔය උත්තර තියෙනවා අපි සීමා පාඩමේ ඉගෙන ගත්ත නීතිය. මොකක්ද මේ නීතිය? අහන්න. මම මෙහෙම මතක් කරන්න. සීමාව x ආසන්නයි a වෙද්දී
x වල එන්නේ බලය a වල එන්නේ බලය විදිහම x නේ කියලා නීතියක් තිබුණා. මොකක්ද ඒ නීතියෙන් කිව්වේ? n වාරයක් a වල එන්නේ එකයි කියලා. මෙන්න මෙහෙම ආවේ a ඔන්න ආවා. ඔන්න ඔය නීතිය උතර තියෙන්නේ. හරි? මෙතන x විදිහට හැසිරෙන්නේ x දාන delta x. a විදිහට හැසිරෙන්නේ a x. මේකත් මේක තමයි x විදිහට මෙයා තමයි a විදිහට තියෙන්නේ. දර්ශකයේ එන්නම තමයි. එහෙනම් මෙන්න මේ සීමා පිළිබඳ මේ නීතිය මම මෙතන පාවිච්චි කරනවා. හරි? මම මේ නීතිය සීමා පාඩම ඉගෙනුවා ධන නිකිල, ඍණ නිකිල, පරිමේය සංඛ්‍යා සියල්ල සත්‍යයි කියලා පෙන්වනවා. අන්නේ විදිහම තමයි මේ කරන්න යන්නේ. හරි? මේ නීතිය එදුවත් මෙතෙන් එන්නේ මොකද්ද? n වාරයක්. මේ දර්ශකයේ ඉන්නේ මුලට. ඊට පස්සේ a විදිහට තියෙන මේ සංසන්දනය කරාම x. ඊට පස්සේ දර්ශක එකක් අඩු කරනවා. මේ තියෙන්නේ dy බෙදීම dx. dy බෙදීම dx. right. දැන් උත්තරේ නම් ඇවිල්ලා වගේ. උඩ y කියලා පටන් ගත්තේ කවුද? x වල එන්නේ බලය. ඒ නිසා x වල එන්නේ බලය dx වල එන්නේ බලය බෙදීම dx සමානයි n වාරයක්. x වල එන්නේ එක. ඔන්න උත්තරය. දැන් අපිට මේකෙන් ගැටලු විසඳන්නත් පුළුවන්. මේ සූත්‍රේ කටපාඩම් කරනවා අපි. ලියගන්න. හරි. මම හිතනවා හරි කියලා. ඔන්න පළවෙනිම සූත්‍රය. මේ විදිහට ඩෙල්ටා දාලා මේ ආකාරයට හදනවට කියනවා ප්‍රමූල ධර්ම කියලා. හරි? ඊට පස්සේ මේක මේ සූත්‍රය භාවිතා කරනකොට ඒතර ප්‍රමූල ධර්ම නෙවෙයි. මේ සූත්‍රය පාවිච්චි කරලා අපි ගණන් හදනවා. ඒතර සූත්‍ර භාවිතේ ගණන් හදනවා. ඔක සූත්‍රයක් විදිහට කටපාඩම් කරන්න ඕන. ලියන්න උදාහරණයක y සමානයි x වල පස්වෙනි බලය විට dy dx හොයන්න. මෙන්න බලන්න නැහැටි. dy බෙදීම dx සමානයි. මේ දර්ශකයේ මුලට එනවා x එනවා ආය දර්ශක එකක් අඩු වෙනවා. එතකොට එන්නේ කීයද? 5යි x වල 4 වෙනි බලය. dy බෙදීම dx. මේක ලිව්වට කමන්නේ නම් එකපාරට මේක ලියන්න පුළුවන්. අපි චූටි සුළු කිරීම පෙන්නන්නේ නැහැ. එකපාරට ලියනවා අපි පස්සේ. ලියන්න. ඒක උදාහරණ 1. දැන් උදාහරණ 2. y සමානයි x වල ඍණ 7 වෙනි බලය විට අර සූත්‍රය ලියන්න යන්නේ dy dx සමානයි. ඍණ 7 මුලට ගන්න ඍණ 7 එකක් අඩු කරා. ඍණ 7 x වල ඍණ 8 වෙනි බලය. මේ තියෙන්නේ dy බෙදීම dx. ඒක ලියන්න එක. තුන්වන උදාහරණය y සමානයි x වල 3 බෙදීම 4 කියලා යන්නකෝ විට භාග සංඛ්‍යාව. එතකොට dy බෙදීම dx සමාන වෙන්නේ 3 බෙදීම 4 ගන්න x වල 3 බෙදීම 4 ඍණ 1 කියලා දාන්න. ඒ කියන්නේ භාග සංඛ්‍යාවටත් එක හරිය කියලා කියන්න මම උත්සාහ කරන්නේ. අඩු කරන්න හරිද? බුදු හරේ 4යි කියලා දාන්න 3 බෙදීම 4 ඍණ 1.
නේද? 3යි ඍණ 4යි. ඍණ 4ෙන් 1යි. කොහොම තිබ්බට කමන්නේ. දර්ශක දාන ගන්න කියලා හරියට අරන් ගියත් කමන්නේ. කොහොම තිබ්බට කමන්නේ. හරි. උදාහරණ 3. මෙන්න උදාහරණ 4. y සමානයි x වල ඍණ භාගිතාව. මෙට dy විදිහට dx සමානයි ඍණ භාගයෙන් මුලට ගන්නවා. x වල ඍණ භාගයෙන් i එකක් අඩු කරනවා. x වල ඍණ එකමාර බලය. එන්නේ dy විදිහට dx. ඔන්න හතර ඉවරයි. හතරවෙනි උදාහරණය. මෙන්න උදාහරණ 5. ඒක මම පොඩ්ඩක් වෙනස් කරා y සමානයි t වල අටේනි බලය කියලා දැම්මා. අපි ඉස්සර කතා කළේ x වලින්නේ. x වලින් විතර නෙවෙයි වෙන විශේෂයෙන් තියෙන්නත් පුළුවන්. t විශේෂයෙන් තියෙන්න පුළුවන්. එතකොට අපිට පුළුවන් මේක ලියන්න dy dt කියලා. හරිද? මේක t විශේෂ නවකලනය කරන්නේ. මේ ලියන අදහස් ගන්න t විශේෂ නවකලනය කරයි කියන්නේ. එතකොට මේකේ ඉන්නේ 8න් එකක් ගියාම 7 වෙනි බලය. හරිද? උදාහරණ 6. වෙන අකුරක් තියෙන්නත් පුළුවන් වුණා. w වල 6 වෙනි බලය තිබ්බයි කියමු. එතකොට අපි ලියනවා dw බෙදීම dy බෙදීම dw සමානයි 6 වාරයක් w වල 5 වෙනි බලය. ඒකත් හරි. ඒ කියන්නේ හැම වෙලෙම x වලින්ම තියෙන්න ඕනේ කියලා කතාවක් නැහැ. හරි. ලියගන්න. මෙන්න 7 වෙනි උදාහරණය. මම ඒක ලියන්නේ y අයින් කරලා දානවා. t වල 10 වෙනි බලය. w සමානයි t වල 10 වෙනි බලය. ඒත් අර ක්‍රියාවලියම. මොකද්ද? විට dw බෙදීම dt සමානයි 10යි t වල 9 වෙනි බලය. මේ දර්ශකෙ මුලට ගත්ත දර්ශකයක් අඩු කරා. මම හිතලා පැහැදිලියි කියලා. හරි. දැන් අහන්න අපි ගැටලු ටිකක් ලියමු මේ විදිහට. ඒ ගැටලු ටික පොඩි සරල ගැටලු ටිකක් ලියන්නේ. ඒක තනියෙන් හදන්න. හරි. මෙන්න එක. y සමාන x වල 15 වෙනි බලය. විට dy බෙදීම dx දෙක. y සමාන x වල ඍණ 10 වෙනි බලය. විට dy බෙදීම dx මම මෙහෙම කියන්න. 3. y සමාන x වල 7 බෙදීම 5. විට dy බෙදීම dx 4. y සමාන x වල ඍණ 3න් 1 විට dy බෙදීම dx 5. හරි. y සමානයි t වල 17 වෙනි බලයේ විට dy බෙදීම dt ස්වයයි. එතන විචාරය නැස් කරා. x විශේෂ නෙවෙයි t විශේෂ නවකලනය කරා. ගැටලු 5යි.
හරි. ඊට පස්සේ මම කියන්න උත්සාහ කරනවා හරිද? වැදගත් මූලධර්මයක් ආපහු කියන්න යන්නේ. K නියතයක් නම් නියතයක අවකල සංගුණකයේ බිඳුවක් වෙනවා. හරි? K නියතයක් පිට. නියතයක් පිට dk වෙදීම dx සමානයි බිඳුවයි. වැදගත් මූලධර්ම. සාධනය කරනවා. සිද්ධිය ලියා ගන්න ඉස්සෙල්ලාම හරි. සාධනය. මම ලියනවා y සමානයි k කියලා ගන්නවා අංක 1. y සමානයි k කියන්නේ අපි ඉගෙන ගත්ත ශ්‍රිත කියලා පාඩමක්. ඒ කියන්නේ නියත සිතේ කියන එක ඔය කියන්නේ නියත සිතේ ගැන කතා කරොත් මේ විදිහට එන්නේ. y සමානයි k කියන්නේ මේ වගේ එකක්. y සමානයි k කියන්නේ ඔහොම එකක්. ඔය y වෙනට ඕනෑම වෙලාවක fx දාලා නැහැ සාමාන්‍ය ශ්‍රිත පාඩමේදී. හරි. මම මෙතන ලක්ෂයක් ගන්නවා p කියලා. මෙතන ලක්ෂය ගන්න x, y කියලා. ඊට පස්සේ මේ හරි ලක්ෂයක් ගන්නවා q කියලා. එතන ඛණ්ඩාංකය මම යෝජනා කරන්නේ x දාන ඩෙල්ටා x ආය y දාන ඩෙල්ටා y කියලා තමයි සාධාරණව කියන්නේ. මෙතනින් ඛණ්ඩාංකය ගන්න x මෙතනින් ඛණ්ඩාංකය ගන්න x දාන ඩෙල්ටා x කියලා. හැබැයි නියත සිපේදී මේ y කියන මේ උස වෙනස් වෙන්නේ නැහැ. මේ y කියන්නේ k y දාන ඩෙල්ටා y කියන්නේ තාපෝ k. ඒ y සමාන k කියන හරහට නේද දක්නේ. ඒක වෙනස් වෙන්නේ නැහැ. මම මෙහෙම කියනවා. මොකද්ද x delta x වෘද්ධියට අනුරූප y හි වෘද්ධිය delta y යයි ගනිමු. අපි හිතනවා ඒ සාධාරණ හිතන x වෙනස් වෙනකොට y වෙනස් වෙන්න ඕන. මෙතන වෙන හගේ y දාන delta y කියලා මම හිතනවා. එතකොට මම කියනවා y දාන delta y කියලා කිව්වට එන්නේ k1. ඒක අංකනේ. y සමානයි k කියලා ආවා. ආය y දාන delta y සමානයි තාපෝ k. නියසිතේ ගුණාංගය. මම දෙකෙන් එක අඩු කරනවා. අඩු කළොත් ඉන්නේ delta y. සමානයි බිඳුව. ඒ කේටි කැපෙනවනේ. දැන් මම delta y බෙදනවා delta x වලින්. එතන බිඳුව බෙදුවා delta x වලින්. ඒකත් විතර බිඳුවක් එන්නේ. ඊට පස්සේ ඉන්නේ delta y බෙදීම delta x සමානයි බිඳුවයි කියලා. මම මේකේ සීමාව delta x ආසන්නයි බිඳුව කරනවා. මම මෙතනෙත් මොකද කරන්නේ සීමාව delta x ආසන්නයි බිඳුව කරනවා. එතන මේකේ අත්දැකීම අනුව මෙතන හැදෙන්නේ dy බෙදීම dx. නියතයක සීමාව නියතය කියන්නේ එතන නියතයක් නේ. මේ බිඳුව කියන්නේ නියතයක් නේ. නියතයක සීමාව වෙනස් වෙන්නේ නැහැ කියලා සීමා පාඩම ඉගෙන ගත්තා. ඒ නිසා උත්තරේ බිඳුව. එහෙනම් නියතයක් කරන් තනියෙන් අවකලනය කළොත් ඒ නියතය අවකලන සංගුණකේ බිඳුවයි. මේ y වෙනුවට k දාපු පස්සේ ඔතෙන් ලියන්නකො. මෙතන කියන්නේ අර සම්මත අංකණයක් නෙමෙයි. මෙහෙම තිබ්බොත් මෙහෙම ලියනයි කියලා සම්මතයක් තියෙනවා. හරි. දැන් දාන්න y වෙනුවට k කියලා. එම
නිසා y වල දාන්න k කියලා. සමානයි බිඳුව. මේ y කියලා පටන් ගත්තේ k නේ. k. ඔන්න නියත ඒක අවකලනය බිඳුවයි කියලා තව කරා. right. දැන් මම කියනවා තවත් ඒ වගේම වැදගත් නීතියක්. හරිද? තරවත් දාලා යන්න. k නියතයක් විතර. මෙන්න මේක. k වාරයක් fx dx සමාන ඉන්නේ k වාරයක් f dash x වේ. මොකද්ද මේ කියන්නේ? ශ්‍රිතයක් නියතයක් සමග වැඩි වෙලා තිබුණොත් නියතේ පැත්තකින් ඉඳලා ශ්‍රිතය අවකලන ගන්නවා. නියතේ තනියෙන් තිබුණොත් අවකලන සංකේතය බිඳුව. ඒක අපි ඉස්සර පුරා. දැන් නියතය ශ්‍රිතයක් එක්ක ගුණ වෙලා තිබුණොත් නියතේ පැත්තකින් ඉඳලා ශ්‍රිතය අවකලනය කරනවා. වේ. මේක කොටු කරලා තියාගන්න මේක වැදගත්. හරි. දැන් සාධනය කරන මේ විදිහට. සාධනය. y සමානයි kfx කියලා ගන්න. අංකික. ඊට පස්සේ කියනවා x delta x වෘද්ධියට අනුරූප. වෘද්ධියට අනුරූප. y හි වෘද්ධිය. delta y යි ගනිමු. ඊට පස්සේ නවා y ධන delta y. k වාරයක් f x ධන delta x. මේක දානවා අංක දෙක කියලා. හරි. y x delta x වලින් වැඩිනවා. y delta y වලින් වැඩිනවා. ඒ ක්‍රියාවලිය මොනවද කියලා මුලින්ම ජ්‍යාමිතික වර්ගයේදී මම කිව්වා. දෙක අඩු කිරීම එක. delta y සමානයි. මේකෙන් මේක අඩු කරාම එන්නේ k වාරයක්. හරි f x ධන delta x අඩු කිරීම k වාරයක් fx. මම මේක බෙදනවා delta x වලින්. හරි k අපර අපිට නම් මෙයන් delta x වලින් මෙයන් delta x වලින් බෙදන්න පුළුවන්. හරි මම මෙහෙම ලියන්නම් delta y බෙදීම delta x. මම k අපර පිට ගන්නවා. හරි k අපර පිට ගන්න එනවා f x ධන delta x අඩු කිරීම fx. මම මෙයාව බෙදනවා delta x. right. ඔතන ලියන්නකෝ. මේකල සීමාව delta x ආසන බිඳුව ගාම උත්තරේ එන්න ඕන. හරිද? right. දැන් මෙතෙන් කියනවා සීමාව delta x ආසනයි බිඳුවයි කියලා.
डेल्टा y බෙදීම डेल्टा x මේකෙත් මම ලියනවා සීමාව डेल्टा x ආසන්නයි බිඳුවයි කියන. එතකොට k වාරයක් මොකක්ද දෙන්නේ? f x දන් डेल्टा x අඩු කිරීම fx බෙදීම डेल्टा x. උගල සීමා කියන පාඩමේදී ඉගෙන ගත්තා නියතයක් හා ශ්‍රිතයක් තියෙනවා නම් නියතයේ සීමාව වෙනමයි ශ්‍රිතයේ සීමාව වෙනමයි දෙකට වෙන වෙනම ගන්න පුළුවන් කියලා. නියතයක සීමාව නියතයක් කියලා ඉගෙන ගත්තා. ඒ නිසා මට මේක ලියන්න තිබ්බා සීමාව. डेल्टा x ආසන්නයි බිඳුවයි डेल्टा y බෙදීම डेल्टा x. k නියතයේ පැත්තකින් තියලා ඇත්තම k නියතයේ සීමාව යනවා. මොකද k නියතයක සීමාව නියතයක්මනේ. ඊට පස්සේ මේ ටික ලියනවා. සීමාව डेल्टा x ආසන්නයි බිඳුව. මෙතන x දන් डेल्टा x අඩු කිරීම fx බෙදීම डेल्टा x කියන. හරි. දැන් ඕගොල්ලෝ දන්න ටිකක් තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. මේ කවුද? ලියන අංකනේ dy dx. k වාරයක්. මේ කවුද? මේ මුළු කෑල්ලටම කියනවා අපි f'(x) කියලා. අර ව්‍යුත්පන්නය කියලා නම් කරේ ඒ කෑල්ලේ. එම නිසා අපි ලියනවා dy බෙදීම dx සමානයි k වාරයක් f'(x). ඔන්න උත්තරය. right. මේ y කියන්නේ කවුද? y කියන්නේ k වාරයක් fx. සමානයි කාටද? k වාරයක් f'(x). right. වැදගත් සිද්ධි දෙකක් එතන කතා කරා. එකක් නියතයක් තනියෙන් ගත්තාම අවකල සමුණගේ බිඳුවයි අනිත් එක නියතයක් ශ්‍රිතයක් එක ගුණිතයේ තියෙනකොට නියතයේ පැත්තකින් ඉඳලා ශ්‍රිතය අවකලනය කරනවා. වැදගත් නීතියක්. මම හිතනවා හරි කියලා. මෙන්න ගන්න උදාහරණ. උදාහරණයක y සමානයි 10යි x වල තුන්වෙනි බඩේ පිට. මම මේක dy dx කියලා ලියන්නේ මෙහෙමයි. 10 නියතයේ පැත්තකින් තියලා මේ අවකලනය කරනවා. මේක අවකලනය කරන නීතියක් තියෙනවා. 3 වාරයක් x වල 3 එකක් ගියහම 3 එකක් අඩු කරනවා. උත්තර වෙනවා 30යි x වර්ගය. මේ තියෙන්නේ dy බෙදීම dx. උදාහරණයක්. ලියන්න. උදාහරණ දෙක. y සමානයි ඍණ 6 වාරයක් x වල පස්වෙනි බලය. පිට. අර විදියමයි ඉතින්. dy dx කියලා ලියනවා ඍණ 6 මුලින් තියෙනවා මේක අවකලනය කරනවා. මේක හතරවෙනි බලය බවට පත් වෙනවා. දර්ශකයේ මුලට ආවා දර්ශක එකක් අඩු වුණා. එතකොට එන්නේ ඍණ 30 වාරයක්. x වල හතරවෙනි බලය. මේ එන්නේ dy බෙදීම dx. right. ලියා ගන්නකො. මම ගැටලු දෙකක් දෙන්නම් ගෙඩි හදන්න. එක y සමානයි 25යි x වල
හතරවෙනි බලයේ පිට dy බෙදීම dx දෙක y සමානයි ඍණ 10යි x වල 7 වෙනි බලයේ පිට dy බෙදීම dx ඒකෙදි හදන්න. දැන් යන තවත් දාලා ත්‍රිකෝණමිතික ශ්‍රිතයන්හි අවකලන සංගුණක ප්‍රමූල ධර්ම වශයෙන් ලබා ගැනීම. හරි? ලියන තවත් දාලා ත්‍රිකෝණ මිතික ශ්‍රිතයන්හි අවකලන සංගුණක ප්‍රමූල ධර්ම වශයෙන් ලබා ගැනීම. ප්‍රමූල ධර්ම මගින් ලබා ගැනීම. ලබා ගැනීම. අපේ ත්‍රිකෝණමිතික මූලික ශ්‍රිත තියෙනවා 3ක්. 6ක් තියෙනවා. මොකක්ද 6? sin cos tan cosec sec cot කියලා. ඒ 6ේම අවකලන සංගුණක කටපාඩමේ තියෙන්න ඕන. එන හැටි ප්‍රමූල ධර්මෙන් දැනගන්න ඕන. විභාගයට සමහරලාට ඒවා අහන අවස්ථාවක් තියෙනවා. right? මාතුකාලිව. හරිනේ? මෙන්න මම පළවෙනි එක ගන්නවා ඉස්සෙල්ලාම sin x වල අවකලනය. sin x වල අවකලනය cos x වේ. හරි? ලියන්න. sin x වල අවකලනය cos x වේ. ඔම 6ක් තියෙනවා. ඔප්පු කරන්නත් දැනගන්න ඕන. sin x වල අවකලනය cos x. right. මෙන්න සාධනේ. y සමානයි sin x කියලා දාන්න. අංක 1. ඊට පස්සේ අර කියන කියවනක් තියෙනනේ. මොකද x delta x වෘද්ධියට අනුකූලව y වෘද්ධිය delta y නා. x delta x වෘද්ධියට අනුරූප y වෘද්ධිය delta y යයි ගනි. ඊට පස්සේ කියනවා y dan delta y සමානයි sin x dan delta x. ප්‍රමූල ධර්ම ගහම මේ වාක්‍ය ලියවෙනවාමයි. හරි? අතන පරණ සිලබස් එක නම් ප්‍රමූල ධර්ම වලින් ටිකක් අමාරු ගණක් අහනවා. දැන් නම් අහන්නේ නැහැ. හරි? ඒ නිසා යාට මූලික දේවල් සහ ඒ ගණන් හදන්නේ කොහොමද කියලා දැනගෙන ඉන්න ඕනේ. හරි? දැන් දෙකෙන් එක අඩු කරමු. අඩු කරාම එනවා delta y. sin x dan delta x අඩු කිරීම sin x. right. මේකේ sin c න sin d සූත්‍රය තියෙන්නේ. මතක් කරන්න ඕන sin c න sin d සූත්‍රය කියලා මොකක්ද කියලා. මම මෙතනින් පොඩ්ඩක් මතක් කරන්නම්. sin c න sin d කියන්නේ මොකක්ද? දෙගුණයක් cos c ධන d බෙදීම 2යි ආය sin c ඍණ d බෙදීම 2යි. ඔය ත්‍රිකෝණමිතියේ මුල සූත්‍ර CD සූත්‍රය කියලා අපි ඉගෙන ගන්නේ අන්න ඒක. එතකොට මට මේක ලියන්න පුළුවන් delta y සමානයි දෙගුණයයි cos මේ දෙන්න c දන d කියන්නේ මේ දෙන්න එකතු කරලා දෙකෙන් බෙදනවා කියන එක. එකතු කළාම එන්නේ 2x dan delta x බෙදීම 2යි. වාරයක් sin
මේ කෝණේ අඩු කරන්න ඕනේ. අඩු කරන්න x ධන delta x වලින් අඩු කිරීම x. එතන මේක කැපුණාම කියන්නේ delta x බෙදීම 2. ඒවා මනෝමය කරන්න. මේකයි එකතු කරන දෙකෙන් බෙදුවා. මේකෙන් මේක අඩු කරලා දෙකෙන් බෙදුවා. right? දැන් මෙන්න මේ සූත්‍රය තමයි පාවිච්චි කරන්නේ. ඊට පස්සේ මම කරන්නේ මෙයාව බෙදනවා delta x වලින්. මම මෙයාවත් බෙදනවා delta x වලින්. ඊට පස්සේ මම කරන්නේ සීමාව delta x ආසන්නයි බිඳුව කරන දෙපැත්තෙන්. මේකෙදි සීමාව delta x ආසන්නයි බිඳුව. මෙතෙන්දී සීමාව delta x ආසන්නයි බිඳුව. දැන් කියන්නේ මේක සම්මත යනවා dy/dx. මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මොකද්ද ප්‍රශ්නේ? ඔයගොල්ලෝ සීමා පාඩමේ ඉගෙන ගන්නවා සීමාව θ ආසන්නයි බිඳුව වෙනකොට sin θ බෙදීම θ සමානයි කියයි කියලා. එකයි කිය. අන්නේ නීතිය මෙතන දාන්න පුළුවන්. හැබැයි මෙතන sin θ බෙදීම θ නැහැ. මේ θ විදිහට තියෙන delta x බෙදීම 2. මම කරන්නේ මේක දෙකෙන් බෙදලා ආයෙ දෙකකින් වැඩි කරනවා. දැන් sin θ බෙදීම θ කියලා මේ කැලලක් මෙතන හැදෙනවා. මේ හැදෙන්නේ. ඔක sin θ බෙදීම θ. මේ දෙකට මේ දෙක කපලා දාන්නත් පුළුවන්. හරි. එන්න අපි වේලි 3-4 උත්තර එනවා. මේක මොකද්ද සම්මතය? dy/dx. මෙයා කීයද? 1යි. මේක ආසන්නයි බිඳුව වෙනකොට දෙකේ මෙයා ඉතරයි ඉතුරු දෙක දෙක කපනවා cos x. උත්තරය cos x. ඔතන ලියා ගන්න. වේලි ගන්න හරි මාඩුයි. එකපාරට ලියන්න බෑ. හැබැයි ත්‍රිකෝණ විදියක් දැනගන්න ඕන සීමාවක් දැනගන්න ඕන. කවුරු හරි ළමයෙක් ත්‍රිකෝණමිතිය දන්නේ නැතුව සීමා පාඩම දන්නේ නැතුව අවකලන ඉගෙන ගන්න ගියොත් අමාරු වැඩේ. ලියන්නේ ටික හරි. එකයින් කරා මට මේක ලියන්න තිබ්බා එම නිසා dy/dx සමානයි. අපෝ හිතන්නකෝ මෙතන sin θ බෙදීම θ ඒක ළඟා වෙනවා කීයද? 1ට යනවා. මේක ළඟා වෙන්නේ කීයද? 1ට. එතකොට මේක 1ට ගියා. ඊට පස්සේ මෙහා බිඳුවට ගියා. 2x බෙදීම 2යි කියන්නේ x හදෙනවා cos x හදෙනවා. උත්තරේ cos x. එතක අදහස් ගන්න එම නිසා d sin x බෙදීම dx සමානයි cos x. මම හිතනවා උත්තරය ආවයි කියලා. ඔහොම ත්‍රිකෝණමිතික ශ්‍රිතයන් 6ක් අවකලනයේ ප්‍රමුඛ ධර්මකින් දැනගන්න ඕනේ. මූලික 6. ඉවරයි. දැන් ලියන්න 2. sin x වල අවකලනය. sin x වල අවකලනය cos ඍණ cos x. sorry sin x වල අවකලනය ගත්තද? අපිට දැන් ඕන cos x වල අවකලනය. ඍණ sin x. ලියන්න cos x වල d cos x බෙදීම dx සමාන ඍණ sin x. ඍණ sin x. වෙන සාධනය ලියන සාධනය
y සමානයි cos x කියලා ගන්න. මම කියනවා x delta x වෘද්ධියට අනුරූප. වෘද්ධියට අනුරූප. y හි වෘද්ධිය delta y යයි ගනි. ඊට පස්සේ කීත හැකි y ධන delta y සමානයි cos x ධන delta x. මේක delta x වෙන වෙනස් වෙනකොට y වෙනස් වෙනවා. මේක අංක 2. දැන් අංක දෙකෙන් එක අඩු කරා. delta y සමානයි cos x ධන delta x අඩු කිරීම cos x. මේක අඩු කරා. දැන් මේ තියෙන්නේ cos c ඍණ cos d සූත්‍රය. මම ඒක මතක් කරන්නම් අර මුල් කාලේ වෙන් cos c ඍණ cos d. cos c ඍණ cos d කියන්නේ දෙගුණයක් sin. c ධන d බෙදීම 2යි sin d ඍණ c බෙදීම 2යි කියලා පාඩම් කරන්න. මෙතන ඉන්න තිබුණොත් එන්නේ sin එන්නේ ඉස්සෙල්ලාම එන්නේ දෙගුණයක් sin මේ දෙන එකතු කරලා දෙකෙන් බෙදෙනවා. ඊට පස්සේ මේකෙන් මේක අඩු කරලා d න c බෙදීම 2යි කියන්නේ. මතක ඇති ඒවා ඒ නීති දාන්න. එතකොට හැදෙනවා delta y සමානයි. දෙගුණයක් මතක් කරන්නකෝ sin. මේ කෝණේ එකතු කරාම 2x ධන delta x. බෙදීම 2. මේයි එකතු කළාම x එකතු වුණාම 2x වෙනවා delta x බෙදීම 2යි. වාරයක් sin. මේකෙන් මේක අඩු කරන්න ඕන. මොන බාන අඩු කරන විදිය? x වලින් අඩු කරන්න ඕන x ධන delta x. එතන මේක නෙමෙයි කියවුණාම ඍණ delta x බෙදීම 2යි. ඔන්න ඔහම ඇති. මේ d වලින් මේක අඩු කරලා d වලින් c අඩු කරලා දෙකෙන් බෙදන්න ඕන. දෙකෙන් බෙදුවා. දැන් තා පේලියකට ගිහිල්ලා ඉමු. දැන්ට පොඩිලියක්. දැන්ට මේ පේලි 4 5 ලියා ගන්න. තව එකක් මතක් කරනවා මෙහෙම ඔයගොල්ලෝ ත්‍රිකෝණමිතිය ඉගෙන ගන්නවා sin ඍණ θයි කියන්නේ කවුරු කියලාද? ඍණ sin θයි කියන්නේ. හරි? ඒ නිසා මෙතන දිනවා sin ඍණ delta x බෙදීම 2 ලියන්න පුළුවන් ඍණ ලකුණු මුලට අරගෙන sin delta x බෙදීම 2යි කියලා. හරි? මම ඊළඟ පේජෙට ඒ විදිහට යනවා. මේවා එන්නේ මෙන්න delta y සමානයි. මෙතනවා දෙගුණයක් sin 2x ධන delta x බෙදීම 2. වාරයක් මෙතන ඍණ ලකුණක් වෙනවා. ඍණ sin delta x බෙදීම 2. හැබැයි ඍණ ලකුණ ඔහොම තියන්න බෑනේ. වරහන් දාලා ලියමු. ඊට පස්සේ මම මේ ඍණ ලකුණ ආපහු මුලටම ගන්නවා. ඍණ දෙගුණයක්. මොකද්ද sin 2x ධන delta x බෙදීම 2යි. වාරයක් sin delta x බෙදීම 2යි කියන්නේ. හරි. මම කරන්නේ මේක delta x වලින් බෙදනවා. මම මෙයා delta x වලින් බෙදනවා. මං හිතාමතා මේ මුළු ඔක්කොම බෙදනකොට මෙයා බෙදන්නේ. වරදක් නෑනේ. මුළු ඔක්කොම බෙදුවා වගේ තමයි. ඊට පස්සේ සීමාව delta x ආසන්නයි බිඳුව කරනවා. මෙතන සීමාව delta x ආසන්නයි බිඳුවයි කියලා ලියනවා. හරි. දැන් පොඩ්ඩක් හිතන්න අපි ඉගෙන ගත්ත දේවල් මේක ASCII තියනවාද කියලා. මේ බලන්න. මේක නම් සම්මත යනවා dy dx.
මේක ඩෙල්ටා x ආසන්නයට දානවා මෙතනින් හැදෙන්නේ දෙකට දෙක වුණාම sin x. හරි. මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා sin θ බෙදීම θ නැහැ. එහෙනම් මම කරන්නේ අර ඉස්සලා කළා වගේම දෙකෙන් වැඩි කරලා දෙකෙන් බෙදනවා. මේ බලන්නකෝ. මේ තියෙන්නේ sin θ බෙදීම θ කියන එදී. මේක දෙකට දෙක කපලා දාන්න. හරි. මේක වට ලියන්න නම් dy බෙදීම dx. ඒක තමයි සම්මතය. මෙතන ලකුණක් තියෙනවා. මේක බිඳුවට යනවා sin x. අර එකයිනේ. එච්චර. y කියන්නේ කවුද? cos x. ඒ නිසා මම ලියනවා d cos x බෙදීම dx සමාන කාටද? ඍණ sin x කියලා. මොන උත්තරය? ත්‍රිකෝණමිතික ත්‍රිකෝණ දෙකක් අවකලනය කරලා ඉවර කරනවා. ලියා ගන්න. හරි. ඊළඟට හරිද? තුන්වෙනි tan x වල අවකලනය. tan x වල අවකලනය ඉන්නේ sec වර්ගයේ x කියලා. right. කොටු කරලා තියන්න හදලා පෙන්නනවා මම දැන්. tan x වල අවකලනය sec වර්ගයේ x. ලියන්න. tan x වල අවකලනය sec වර්ගයේ x. මෙතන සාධනය. මම ගන්නවා y සමානයි tan x කියලා. මේක අංක 1. ඊට පස්සේ කියනවා x delta x වෘද්ධියට අනුරූප. වෘද්ධියට අනුරූප. y හි වෘද්ධිය. delta y යයි ගනිමු. හරි. දැන් අහන්න කොහොමද ලියන්නේ කියලා? y ධන delta y tan x වගේ x ධන delta x වලින් වෙනස් වෙනවා. x වලගේ x ධන delta x වලින් වෙනස් වෙනවා y වලගේ delta y වලින් වෙනස් වෙනවා කියලා අපි කල්පනා කරනවා. හරි. මේක අංක 2. ඊට පස්සේ අපිට මේ දෙකෙන් එක අඩු කරන්න පුළුවන්. දෙකෙන් එක අඩු කළොත් delta y හැදෙනවා. tan x ධන delta x අඩු කිරීම tan x කියන. මේකට CD සූත්‍රය එහෙම නැහැ අපිට. හරිනේ? ඒ sin cos තරයිනේ CD සූත්‍රය තියෙන්නේ. මම මෙයාව ලියනවා delta y සමානයි. sin x ධන delta x බෙදීම cos x ධන delta x අඩු කිරීම. sin x බෙදීම cos x කියන. හරි. ඔය පේලි හතර ලියා ගන්නකො. හරි. දැන් මේකේ
delta y සමානයි. පොදු හරය කියලා ගන්න. මේ දෙනේ ගුණිතේ තමයි පොදු හරය විදිහට හැදෙන්නේ. cos x dan delta x වාරයක් cos x කිය. මේ cos x dan delta x ට cos x dan delta x කියපුවාම එනවා cos x එක. ඒක මේකෙන් වැඩි වෙන්න ඕන. එතන එන්නේ sin x dan delta x වාරයක් cos x කිය. cos x ට cos x කපලා දාන්න. එතන එන්නේ cos x dan delta x. cos x dan delta x වාරයක් sin x කිය. ඔගොල්ලෝ පොඩ්ඩක් කල්පනා කරලා බැලුවොත් මෙතන තියෙන්නේ සූත්‍රයක්, ත්‍රිකෝණමිතික සූත්‍රයක්. මෙන්න මෙහෙම සූත්‍රයක් තියෙනවා. ඔගොල්ලෝ මතක ඇති ඇල්ෆා ඍණ බීටා සූත්‍රය කොහොමද කියන්නේ sin. sin alpha ඍණ බීටා කියන්නේ sin alpha cos බීටා ඍණ cos alpha sin බීටා. මේ සූත්‍රය තියෙනවද බලන්න මෙතන. මේ sin තියෙනවා cos තියෙනවා, sin තියෙනවා cos තියෙනවා. alpha වලට තියෙන x dan delta x, right? beta වලට තියෙන x. ඊට පස්සේ මෙතන cos. මේ alpha වලට x dan delta x, ඊට පස්සේ beta වලට x. ඒ රටාව තියෙනවා. ඒ නිසා මෙන්න මේ රටාව තියෙන නිසා මේ වගේ තියෙන නිසා මේ පැත්තට යන්න පුළුවන්. එතනින් අදහස් කරන්නේ sin මේක තමයි alpha මේක තමයි beta. හිතලා බලන්න. ඔය ත්‍රිකෝණමිතිකයි දීම. එතනින් මට ලියන්න පුළුවන් sin x dan delta x අඩු කිරීම x කියලා. ඔන්න ඔහොම එන්නේ. මේක තමයි sin alpha ඍණ beta ගෙන් රටාව. මෙතන sin alpha cos beta ඍණ cos alpha sin beta රටාව. මෙතන cos x dan delta x වාරයක් cos x. මේ තියෙන delta y. ඔන්න පේනවා මේ x මේ x කැපෙනවා කියලා. ඒ නිසා මට ලියන්න පුළුවන් delta y සමානයි 1ට. cos x dan delta x වාරයක් cos x. වැඩි කිරීම sin delta x. මේ ලාභයේ තියෙන sin delta x එක මම එහාට තල්ලු කරා. ඊට පස්සේ මම කරන්නේ මේක delta x වලින් බෙදනවා. මේක delta x වලින් බෙදනවා. ඒකල මම කරන්නේ සීමාව. delta x ආසන්නයි බිඳුව කරනවා. මේකෙත් සීමාව. උතර අපේ උත්තරේ තමයි dy/dx දෙනවා. මේක අර සම්මතය ලියන සම්මතය. මේ කැලේ මොකද එන්නේ? මේ කැලේ එකට යනවා. එතන මෙයා විද්දුන යනවානේ. ඒ කියන්නේ එකයට cos x හරි කිරීම cos x. හරිද? එකයට cos වර්ග x. එකට cos කියන්නේ sec නේ. sec වර්ග x එනවා. ලියන්න බලන්න. හරි. මට මෙයාව ලියන්න තිබ්බා dy/dx සමානයි 1ට cos x අයත් cos x. එච්චරයි. ඒ මෙයා බිඳුනේ නෝන. cos x එලිකිනු cos x. මෙයා යනවනේ එකටනේ. හරි. ඒ නිසා ලියන්න පුළුවන් dy/dx සමානයි 1ට cos කියන්නේ sec නේ. ඒ නිසා sec වර්ග x කියලා ලියන්න පුළුවන්. y කියන්නේ කවුද? tan x. එම නිසා මම ලියනවා d tan x ලා අවකලන සංගුණකයේ සමානයි sec වර්ග x කියලා. ඔන්න හදලා ඉවරයි. මේ වෙනකොට සූත්‍ර තුනක් හැදුවා. sin හරි cos හරි tan හරි. sin ලා අවකලනේ cos x උනා, cos x ලා අවකලනේ හින sin x උනා, tan x ලා අවකලනේ sec වර්ග x උනා. හරි.
දැන් අංක 4. මෙන්න බලන්න අංක 4 යටතේ කතා කරන්නේ cosec x ලා අවකලනය. එන්නේ ඍණ cosec x cot x. මේකත් කටපාඩම් කළ යුතුයි. cosec x ලා අවකලනය වෙන්නේ ඍණ cosec x cot x. හරි. හරිනේ. මෙන්න සාධනය. y සමානයි cosec x අංක 1. ඊට පස්සේ එනවා x delta x වෘද්ධියට අනුරූප. වෘද්ධියට අනුරූප. y හි වෘද්ධිය delta y නම් y දන් delta y සමානයි cosec x දන් delta x. මෙයා පොඩ්ඩක් හරි වෙනස් වෙනවා මෙයාත් වෙනස් වෙනවා. හරි මේක අංක 2. මා අංක 2කින් එක අඩු කරමු. එතන හැදෙන්නේ delta y සමානයි cosec x දන් delta x අඩු කිරීම cosec x. මේක ලියනවා මේකට සීනි සූත්‍ර නැහැනේ. එකයට sin x දන් delta x අඩු කිරීම එකයට sin x. දැන් ඔය පිටේ ලියන්නකෝ. ඒකල පොදු හරය අරන් සුළු කරාම ආපහු CD සූත්‍රය දෙන මට්ටමට එනවා. ඔටි ලියන්න ඉස්සෙල්ලා. හරි. මම හිතනවා මෙතන හරි. පොඩ්ඩක් බලන්න. මේකේ පොදු හරයේ විදිහට යෝජනා කළොත් වෙන්නේ sin x ධන delta x වාරයක් sin x. මේකට මේ කැපිටල් sorry මේකෙන් මේක බෙදුවහම මේක කැපිටල් කියලා sin x දුන්නා. ඒක එකෙන් වැඩි කරාම sin x. sin x වලින් මේක කැපුණාම තියෙන්නේ sin x ධන delta x. හරි. දැන් ඒකට නැවත වාරයක් සිංගි සූත්‍රය ගන්න උත්සාහ කරමු. හරි. මේ තියෙන්නේ මොකද්ද sin සීරින sin d සූත්‍රය. sin සීරින sin d සූත්‍රය. ඒක ලියන විදිය කියන්නකෝ. දෙගුණයක් cos. අපි ඉස්සෙල්ලා තියුවා හොඳේ. c දන් d බෙදීම 2යි ආය sin. සීරින d බෙදීම 2යි. අන්නේ නීතිය පාවිච්චි කරන්න ඕනේ. එන්නේ දෙගුණයක් cos ඉස්සෙල්ලා. මේ දෙන එකතු කරලා දෙකෙන් බෙදන්න. 2x දන් delta x බෙදීම 2යි. වාරයක් sin. මේකෙන් මේක අඩු කරන්න. මේකෙන් මේක අඩු කරනවා කියන්නේ පරිස්සමෙන් අඩු කරන්න.
x වලින් අඩු කරන්න x දන් delta x. ආයෙ දෙකෙන් බෙදන්න. මේකට මේක කපන්න. එතන ඉන්නේ ඍණ delta x බෙදීම 2යි කියලා. ඔන්න ඔහොම. සීනි සූත්‍ර පාවිච්චි කරා අඩු කරන්න හැටි කිව්වා. right. දැන් මන්ට පුළුවන් මේ කියන්න delta y. මෙතන sin θ θ කියන්නේ ඍණ sin θ නේ. ඊළඟට මෙතෙන් ගන්න එපා මෙතෙන්ම ගන්න. දෙගුණයක් cos 2x දන් delta x බෙදීම 2යි. වාරයක් sin delta x බෙදීම 2යි. මම මෙයාව delta x වලින් බෙදනවා. මම මේකත් බෙදනවා delta x වලින්. මේ සමස්තය බෙදන්න ඕන. නමුත් මෙයා බෙදුන කමන්නේ. පිළිගන්න. ඊට පස්සේ මම කරන්නේ සීමාව. delta x ආසන්නයි බිඳුව කරනවා. මේකෙත් සීමාව. delta x ආසන්නයි බිඳුව කරනවා. එතකොට මේක සම්මත යනවා dy dx. මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මම මේක දෙකෙන් බෙදලා දෙකෙන් වැඩි කරනවා. හරි. මෙතන වැරද්දක් වුණා. විනාඩියකින් මේක ලියන්න ඉස්සෙල්ලා හරිය ලියලා ඉන්නවා. sin x දන් delta x වාරයක් sin x කියලා ලියලා ඉන්නවා. ඒක ලිව්වේ නැහැ. දැන් බලන්න. දැන් තමයි ඉතින් එහාට යන්න ඕන පොඩකින්. හරි. ඊට පස්සේ යන delta y සමාන. දැන් මේ රින් ලකුණු මුලටම ගන්නවා. ඊට පස්සේ මම කරන්නේ දෙගුණයක් cos 2x දන් delta x බෙදීම 2යි කියලා ලිව්වා. මේ අර sin ඍණ θ යෙන් තමයි රින් ලකුණු මුලට ගත්තේ. හොඳේ මේ මුලට ආවේ. ඊට පස්සේ මෙතනින් එන්නේ sin delta x බෙදීම 2යි කියලා. sin delta x බෙදීම 2යි. ඊට පස්සේ මම මේ ටික මෙහෙම ලියනවා. මොකද්ද sin x දන් delta x වාරයක් sin x කියලා. මම මෙයාව බෙදනවා delta x වලින්. මම මෙයාවත් බෙදනවා delta x වලින්. ඒකල මම දෙකෙන් බෙදලා ඒ දෙක නැති කරන්න ආයෙ දෙකක් මෙතන දානවා. මෙතන දැම්මත් කමන්නේ නැහැ නේ. අන්න බෙදීම දෙකක් කොහොම අරගෙන මෙතන දැම්මත් කමන්නේ. හරි. ඒකල සීමාව. delta x ආසන්නයි බිඳුව කරගන්න. මේකෙත් සීමාව. delta x ආසන්නයි බිඳුව කරගන්න. එතකොට මේක සම්මත යන dy dx මේ තියෙන sin θ බෙදීම θ කියන නීතිය මේ දෙකට මේ දෙක කපලා දාන්න. හරි. මෙයාට බලන්න ටික. හරි. මේක ලියන්න පුළුවන් dy dx සමාන. මතක් කරන්න මෙතන බිඳුවට ගියාම මෙතන cos x යක් විතර දෙක කරුණාම ඊට cos x. හරි. මේක ආසන්න බිඳුනම sin x නැවත sin x මෙතන cos x. මම මේක ලියනවා මේ තියෙන්නේ cosec x තමයි මේ අවකලන එක. y කියන්නේ cosec x. මම මේක ලියන්නේ එකයට sin ඉස්සෙල්ලා කල්පනා කරනවා cosec x කියලා. මෙයා එක බෙදීම sin කියලා හිතලා. ඊට පස්සේ cos බෙදීම sin කියන්නේ cot x කියලා. right. මේක අපි ඉස්සෙල්ලා පොඩ් කරානේ. ඔය තමයි උත්තේ. එතන මම පොඩ්ඩක් ලිව්වේ අමුතු විදියට. හොඳේ මොකද්ද? එකයට sin x වෙනම හිතලා cos x ලිව්වා. cos බෙදීම sin වෙනකොට cot ලිව්වා.
අර මුළු ලෝකෙම සුද්ධ ගණිතය ඉගෙන ගත්ත ළමයි ඉගෙන ගන්න ළමයි පාඩම් කරන්නේ ඍණ කොටෙක් x ඍණ cosec x cot x කියලා. ඒකම අපි පාඩම් කරන්න ඕනේ. නැත්නම් උගුණ හිතන්න පුළුවන් රයිට්. මේක ලියනවා මොනවාද? cos x වාරයක් sec වර්ගයේ මේ cosec වර්ගයේ x එහෙම කියලා එක එක විදිහේ සූත්‍ර හදයි. එහෙම හදන්න එපා මේ සම්මත විදිහට යන්න. කවුරුත් පාඩම් කරන විදිහට අපි පාඩම් කරන්න ඕනේ. එන්නේ මොකද්ද? ඍණ cosec x cot x කියලා. හරි. මම හිතනවා හරි කියලා. දැන් අපි අංක 4ක් ඉවරයි. මෙන්න පස්වෙනි අංකය. ලියන්න sec x ල අවකලනය. sec x ල අවකලනය එන්නේ sec x tan x. sec x tan x කියලා. දැන් මේක තනින් හදාගන්න පුළුවන් වෙනවද දැන්? ඔයගොල්ලෝ මේක තනින් කරගන්න පුළුවන් වෙනවද? ලියන්න right. ඔන්න සාධනය. මම කියනවා y සමානයි sec x කියලා. ඊට පස්සේ දිනවා x හි delta x වෘද්ධියට අනුරූප. වෘද්ධියට අනුරූප. y හි වෘද්ධිය delta y යයි ගනිමු. y දන් delta y සමානයි sec x දන් delta x. අංක දෙක. මම කරන්නේ අංක දෙකෙන් එක අඩු කරමු. එතකොට එන්නේ sec x දන් delta x අඩු කිරීම sec x. මේක ලියන්නම් එකයට cos x දන් delta x අඩු කිරීම එකයට cos x. හරි. දැන් මේකේ පොදු හරය කියලා ගත්තොත් මෙහෙම cos x දන් delta x වාරයක් cos x. කල්පනා කරන්න. මේකට මේක බෙදුනහම එන්නේ cos x. එක වාරයක් cos x කියන්නේ cos x. අඩු කිරීම. cos to cos x to cos x කැපිට ගියාම එන්නේ ඍණ cos x දන් delta x. අර රටාමයි තියෙන්නේ. ඒක ඇත්තටම තනියෙන් යන්නත් පුළුවන්. right. ඔතන ලියා ගන්න. හරි. ලිවනේ. දැන් මේකට නැවත සීනි සූත්‍ර දාන්න. මෙතන ඉනවා dy. මෙතන තියෙන cos c ඍණ cos d සූත්‍රය. මතක් කළොත් cos c ඍණ cos d කියන්නේ කවුද? දෙගුණයක් sin. c ධන d බෙදීම 2යි sin. d ඍණ c බෙදීම 2යි. ඔය මූල ත්‍රිකෝණ ටික සූත්‍රය. ඒ අනුව මේක ලිව්වොත් එන්නේ දෙගුණයක්. දෙගුණයක් sin. මේ දෙන එකතු කරලා දෙකෙන් බෙදුවාම එන්නේ 2x ධන delta x බෙදීම 2යි. වාරයක් ඉන්නේ sin.
මේකෙන් මේක අඩු කරන්න. මෙහා තමයි d. x දාන delta x වලින් අඩු කරන්න ඕනේ x බෙදීම 2යි. එතන හැදෙන්නේ delta x බෙදීම 2යි. හරි. බෙදීම cos x දාන delta x වාරයක් cos x. හරි. දැන් අපි කරන්නේ delta x වලින් බෙදලා සීමා delta x ආසන්න බෙද කරා මුත් වෙනවා. ඔව්. ලියන්න ඊට පස්සේ මම කරන්නේ ඩෙල්ටා y. මම මෙහෙම ටිකක් වෙනස් කරලා ලියන්න ලියන රටාව. හරියට ලියන ඉස්සෙල්ලා. cos x dan delta x වාරයක් cos x කියලා. ඊට පස්සේ ලාභය ලියනවා මෙහෙම දෙගුණයක්. sin 2x dan delta x බෙදීම 2යි කියලා දානවා. ඊට පස්සේ ඉන්නේ sin delta x බෙදීම 2යි කියලා දැම්මා. මම මේක delta x වලින් බෙදනවා. මෙයා delta x වලින් බෙදනවා. ඒකල සීමාව delta x ආසන්නයි බිඳුව කරනවා. එතන මේකත් වෙනවා සීමාව. delta x ආසන්නයි බිඳුව කරනවා. මෙතෙන් දෙනා ප්‍රශ්න නැහැ. මේක බිඳුවට යනවා. cos x හරි කිරීම cos x හැදෙනවා. මේක බිඳුවට ගියාම sin x හැදෙනවා. මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. sin θ බෙදීම θ නැහැ. ඒ නිසා මම දෙකෙන් වැඩි කරලා දෙකෙන් බෙදනවා. දැන් තියෙන්නේ මේ sin θ බෙදීම θ කියන නීතිය. මේ එන දෙකට මේ දෙක කපලා දාන්න. හරි. දැන් මේක සම්මතය අනුව ලියනවා dy බෙදීම dx කියලා. මෙයා වෙනවා කවුරු කියලාද? sin x කියලා. මෙතන එනවා එක cos x එකක් වැඩි කිරීම තව cos x එකක් කියලා. වැඩි කිරීම එකයිනේ මේක. මේක බිඳුවට ගියාම sin x. මම මේක ලියන්නේ අර සම්මතය අනුව කොහොමද? y වෙනුවට දානවා මොකද්ද අපි ගත්තේ sec x. එකයට cos වෙනුවට දානවා sec x කියලා. sin බෙදීම cos වෙනුවට දානවා tan x කියලා. එහෙනම් අපි අවකලනය කරනවා sec x වල අවකලන සම්මුතිය විදිහට කටපාඩම් කරන්නේ මොකද්ද? sec x වල අවකලනය කියන්නේ sec x tan x. ලියගන්න. මම හිතනවා හරි කියලා. දැන් අංකය 6 d cot x බෙදීම dx සමානයි ඍණ cosec වර්ග x වේ. sin cos tan cosec sec හරි පහක් ත්‍රිකෝණමිතික මූලික ක්ෂේත්‍ර වලින් අවකලනය කරලා ඉවරයි. මේක 6 වෙනි එක. අපි බලමු මේක දැන් ප්‍රමූල ධර්ම වලින් කොහොමද හදන්නේ කියලා. ප්‍රමූල ධර්ම වලින් හදන විදිහ. මම මේක ලියනවා y සමානයි cot x අංක 1. ඊට පස්සේ ලියනවා x delta x වෘද්ධියට අනුව
hi වෘද්ධිය delta y යයි ගනිමු. එතකොට මේක ලියන්න පුළුවන් y දැන් delta y සමානයි cot x දැන් delta x අංක දෙක. මම දෙකෙන් එක අඩු කරනවා. අඩු කරාම වෙනවා delta y සමානයි cot x දැන් delta x අඩු කිරීම cot x. දැන් මේකට සීනි සූත්‍ර නෑනේ. sin cos වල විතරයි සීනි සූත්‍ර තියෙන්නේ. මම මේක ප්‍රසාරණය කරනවා මේ විදිහට. delta y සමානයි. right. ඉස්සර මේක ලියා ගන්නකො. මේ පේජ් තුන ලියා ගන්න. හරි. ඊට පස්සේ මම ලියනවා delta y cot කියන එක ලියමු cos x දැන් delta x බෙදීම sin x දැන් delta x අඩු කිරීම cos x බෙදීම sin x කියන. හරි. මේක පොදු හරය විදියට ගත්තොත් sin x දැන් delta x වාරයක් sin x sin x දැන් delta x කපුණාම sin x ඉතුරු වෙනවා. මම මෙතන ගන්නතොර sin x වාරය cos x දැන් delta x sin x කැපලා ගියාම ඉන්නේ sin x දැන් delta x. මම ඒක ලියනවා cos x වැඩි කිරීම sin x දැන් delta x. ඔයාලට පේනවා මෙතන තියෙන්නේ sin alpha cos beta ඍණ cos alpha sin beta රටාව. එතනින් අදහස් කරන්නේ sin alpha ඍණ beta රටාව. අපව කල්පනා කරලා බැලුවොත් මේ sin x එනවා cos මේක beta නම් beta. ඊට පස්සේ cos හරි එනවා ඊට පස්සේ cos x එනවා ඊට පස්සේ sin x දන delta x. මේක alpha ඍණ beta රටාවේ සූත්‍රයක් මූල සූත්‍රය. මේක ලියන්න පුළුවන් sin x දැන් delta x වාරයක් sin x කියන. මේ තියෙන delta y. මේකට මම කපලා දැම්මොත් මේ තියෙන sin ඍණ delta x. right. ඔය පේන තුනක් ලියා ගන්න. මම මේ කියනවා delta y සමානයි. මම මෙහෙම ලියන්න. මොකද්ද sin x දැන් delta x වාරයක් sin x. මෙතන තියෙන sin ඍණ delta x කියලා. හරි. ඔයගොල්ලෝ දන්නවා sin ඍණ θ කියන්නේ ඍණ sin θ නේ. ඒ නිසා මේ ඍණ ලකුණු මුලට අරන් යන්න පුළුවන්. delta y. මම මේ ටික අයින් කරනවා. මම මේ ඍණ ලකුණු මෙතෙන්ට ගත්තා. ඊට පස්සේ sin x දැන් delta x sin x. මෙතන තියෙන sin delta x. මම මේක delta x වලින් බෙදනවා. මේක delta x වලින් බෙදනවා. ඊට පස්සේ සීමාව delta x ආසනය බිඳුව කරනවා. මේකෙත් මම කරන්නේ සීමාව delta x ආසනය බිඳුව. එතකොට ලැබෙනවා මේක නවා dy බෙදීම dx කියලා. ඔයගොල්ලෝ දන්නා මෙතන තියෙන sin θ බෙදීම θ නීතිය එක එකයි.
මෙතන ඉන්නේ ඍණ 1ට sin x වැඩි කිරීම sin x වැඩි කිරීම 1. එතන 1ට sin x කියන්නේ cosec x නේ. එහෙනම් මෙතන cosec වර්ග x හැදෙනවා. ඍණ ලකුණක් තියෙනවා. මේකේ තියෙන්නේ dy බෙදීම dx. මේ පේලිය හතරක් ලියන්න. 1ට sin කියන්නේ cosec, 1ට sin කියන්නේ cosec. එතකොට cosec වර්ග x හැදෙනවා. හරියටි ඊට පස්සේ මම ලියනවා y කියන්නේ කවුද? y කියන්නේ cot x බෙදීම dx සමානයි ඍණ cosec වර්ග x. right. ඔන්න අවසාන ප්‍රතිඵලය ලැබුණා. ඔතන සූත්‍ර 6ක් තියෙනවා. ඒ 6ම කටපාඩම් කරන්න ඕනේ. පොඩි සම්බන්ධතාවයක් පෙන්වනවා මේ විදිහට d. මෙතන තියෙන sin x වල අවකලනය cos x. cos x වල අවකලනය ඍණ sin x. tan x වල අවකලනය sec වර්ග x. ඊළඟට d cosec x වල අවකලනය හරි ඍණ cosec x cot x. sec x වල අවකලනය sec x tan x. cot x වල අවකලනය ඍණ cosec වර්ග x. ඔන්න ඔය 6 තමයි අපි මම මේ වෙනකන් හදලා පෙන්නේ ප්‍රමූල ධර්ම වලින්. හරි. හදන්න දැනගන්නත් ඕන කටපාඩමේ තියෙන්නත් ඕන. හරි. right. මේක පොඩ්ඩක් කල්පනා කළොත් මේ බාන සම්බන්ධතාවයක් පේනවා. මේ 100ක් වෙන පටන් ගන්න ත්‍රිකෝණමිතික සිතයන්හි අවකලනය මොකද උනේ? ඍණ වුණා මේ. cos වල අවකලනය ඍණ sin. cosec x වල අවකලනය ඍණ cosec x cot x. මේ cot x වල අවකලනය ඍණ cosec වර්ග x. right. කොහොමද ගමන්නේ? කටපාඩම් කරන සූත්‍ර 6ම අපි මේවා කටපාඩමේ පාවිච්චි කරනවා. ඒ වගේම විභාගයේදී ඔප්පු කරන්න උනොත් ඔප්පු ගන්න හැකියාව තියෙනත් ඕන. ත්‍රිකෝණමිතික සිතයන් ප්‍රමූල ධර්ම වලින් අවකලනය කළා ඉවරයි. right. අපි ඊළඟ දවසේ මෙතනින් හට එකතු කිරීමේ නීතිය, අඩු කිරීමේ නීතිය, වැඩි කිරීමේ නීතිය, බෙදීමේ නීතිය කියන නීති ටිකට යනවා. මූලික දේවල් ටික සියල්ලම මේ විදිහට ගණන බලාපොරොත්තු වෙනවා. right. ආයුබෝවන්.